හලෝ හලෝ මගේ චූටි පැටව්, කොහොමද ඔයාලට? Welcome to my YouTube channel. අද මගේ පළවෙනි ව්ලොග් එක. එන්න යන්න මාත් එක්ක අද දවස කොහොමද ගෙවුනේ කියලා බලන්න. අද මම යාළුවත් එක්ක චූටි වටයක් දාන්න තමයි යන්න ලෑස්ති වෙලා ඉන්නේ. අපි ඉතින් අපේ සුපුරුදු ගමන තියෙන බස් එකේ එන්න යන්න මාත් එක්ක කොහොමද කියලා බලන්න. බලන්න ඔයාලනේ, ඔයාලා මේ ටවුන් එක දන්නවා නම් අනිවාර්යෙන්ම යටින් කමෙන්ට් එකක් දාන්න. මමත් මේ යාළුවා එනකන් පැය ගාණක් තිස්සේ බලාගෙන ඉන්නවා. මොකද අද බස් අඩු දවසක්. කොහොම හරි ඉඳලා ඉඳලා යාළුවත් ආවා. යාළුවා ආවට පස්සේ අපි දැන් ප්ලෑන් කරගෙන ඉඳපු ගමන යන්න තමයි මේ යන්නේ. බලන්න මේ ටවුන් එක ඔයාලා දන්නවද කියලා. අනිවාර්යෙන් දන්නවා නම් මේ ටවුන් එකත් කමෙන්ට් කරගෙන යන්න යටින්. යමු එහෙනම් බලන්න අපි දෙන්න යන ප්ලෑන් කරගත්ත තැන බලන්න. මේ තියෙන්නේ අපි දෙන්න යන්න ප්ලෑන් කරගත්ත තැන තමයි. ඉතින් මේ මම යන්න ආසම තැනක් තමයි බීච් එක කියන්නේ. ඇත්තටම මාර නිදහස් තැනක් තමයි බීච් එක කියන්නේ. කොහොම හරි අපිට තව යාළුවෙක් හම්බුණා රැල්ල පා ගන්න ඇවිල්ලා. ඔය ඉතින් එයාගේ වීඩියෝ පොඩි කෑලි ටිකකුත් ගත්තා. අපි දෙන්නත් ඉතින් නිකන් ඉඳී නෑ, අපි දෙන්නත් ගියා රැල්ල පා ගන්න. ආපු එකේ රැල්ල පා ගන්න තෝ කිසිම ජොලියක් නෑනේ. මේ ඉන්නේ මායි මගේ යාළුවයි. Cupid such a stupid fellow, that is what I thought. Making people fall in love, no other work or what. අපි දෙන්නත් හිමීට රැල්ල පාගලා පස්සේ ගියා. පස්සේ යද්දි අපිට හම්බුණා තව යාළුවෙක්. එයා නම් ඇත්තටම සෙල්ලම් කර කර ඉඳි නිසා මමත් පොඩි වීඩියෝ කෑල්ලක් ගත්තා. දෙන්නත් ඉතින් ටිකක් වෙලා රැල්ල පාගලා හම්බ වෙච්ච යාළුවෝ දෙන්නා දිහා බලලා පොඩි අයිස් එකකුත් කාලා මේ අපි දෙන්න යන ගමන්. ඔන්න ඔය විදිහට තමයි අද ඉතින් යාළුවනේ ඔය විදිහට තමයි අද දවස අපේ ගෙවුනේ. මේ වගේ ලස්සන ව්ලොග් අරගෙන එන්නම්. ඔයාලා අනිවාර්යෙන්ම මාව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න. එහෙනම් තවත් අලුත් ව්ලොග් එකකින් මම ගෙනෙන්නම්. You're my බයි. pumpkin, pumpkin. Hello, honey bunny, honey bunny, toko toko.